ආයුබෝවන් අද දවසේ පාඩමින් මම ඔයාලට කියලා දෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ බහුවචන ක්‍රියාපදයක් ඒක වචනයට හරවන ආකාරය සම්බන්ධව. නැවතත් කියන්නම් බහුවචන ක්‍රියාපදයක් ඒක වචනයට හරවන්නේ කොහොමද කියලායි අද දවසේ පාඩමේදී අපි සාකච්ඡා කරන්නේ. ඉතින් සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා ඔයා හොඳින් නරඹන්න ඕනේ, ශ්‍රවණය කරන්න ඕනේ. එතකොට විතරයි මේ සම්පූර්ණ පාඩම කිසිම අඩුවකින් තොරව ඔයාට ග්‍රහණය කරගන්න හැකියාව ලැබෙන්නේ. verbs කියලා කියන්නේ ක්‍රියාපද. මේක කොටස් දෙකකට අපි බෙදා ගන්නවා ඉංග්‍රීසි ඉගෙන ගද්දී. ඉංග්‍රීසි භාෂාවේ ක්‍රියාපදයක් විවිධ ස්වරූපවලට බෙදා දක්වනවා. නමුත් ප්‍රධානම බෙදීම් දෙක තමයි මෙන්න මේ තියෙන්නේ. ප්‍රධාන ක්‍රියාපද කියලා එක කොටසක් තියෙනවා. උපකාරක ක්‍රියාපද කියලා තව කොටසක් තියෙනවා. ප්‍රධාන ක්‍රියාපද වලට අපි කියනවා principal verbs. එහෙම නැත්නම් main verbs. principal verbs, main verbs කියලා කියනවා. ප්‍රධාන ක්‍රියාපද. modal verbs එහෙමත් නැත්නම් helping verbs කියලා කියනවා උපකාරක ක්‍රියාපද. මේ වචනේ model නෙවෙයි modal verbs කියලා කියන්නේ helping verbs කියලා කියන්නේ උපකාරක ක්‍රියාපද වලට. එතකොට ඉංග්‍රීසි මුල ඉඳන්ම ඉගෙන ගන්න අය මතක තියාගන්න ඕනේ මෙන්න මේකයි. ක්‍රියාපදයක් ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. ප්‍රධාන ක්‍රියාපද සහ උපකාරක ක්‍රියාපද කියලා. ඉංග්‍රීසි භාෂාවේ උපකාරක ක්‍රියාපද නිශ්චිතවම තියෙන්නේ 12යි. 12යි තියෙන්නේ. ඉතිරි වන සියලුම ක්‍රියාපද දහස් ගණනක් වූ සියලුම ක්‍රියාපද වැටෙන්නේ ප්‍රධාන ක්‍රියාපද ගොඩට. ඒ නිසා නිශ්චිතවම මෙන්න මෙච්චරයි තියෙන්නේ කියලා සංඛ්‍යාත්මකව අපට කියන්න බෑ. මතක තියාගන්න ඕනේ කොහොමද? උපකාරක ක්‍රියාපද කියලා තියෙනවා 12ක්. අන්නේ ක්‍රියාපද 12 හැරුණුකොට ඉතිරි සියල්ල අයිති වෙන්නේ principal verbs එහෙම නැත්නම් main verbs කියලා හඳුන්වන ප්‍රධාන ක්‍රියාපද වලට කියලා මතක තියාගන්න. අපි වෙනම දවසකදී උපකාරක ක්‍රියාපද කියන්නේ මොනවද කියලා ඉගෙන ගමු අලුත්ම පාඩමකින්. අද දවසේ පාඩමට අදාළ වෙන්නේ principal verbs එහෙම නැත්නම් main verbs කියන පාඩම. ප්‍රධාන ක්‍රියාපද සම්බන්ධව තමයි මූලික වශයෙන්ම මේ දැන් හඳුන්වා දීමක් කරන්නේ. ප්‍රධාන ක්‍රියාපදයක කොටස් දෙකක් තියෙනවා. බහුවචන ක්‍රියාපද සහ ඒකවචන ක්‍රියාපද කියලා. මතකද මීට කලින් පාඩමේදී එහෙම සිද්ධියක් වුණා. I like, we like, you like, they like. නමුත් he, she, it වැනි පද සමග යොදද්දී අපි he likes, she likes s අකුරක් එකතු කළා මතකද? අන්න ඒක එක ක්‍රමයක් පමණයි. ඉතිරි සියල්ල දැනගන්න පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා හොඳින් නරඹන්න ශ්‍රවණය කරන්න ඕනේ. මෙන්න ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධාන ක්‍රියාපදයක් ඒක වචනයට හරවන පළමුවන ක්‍රමය. S, CH, SH, X එහෙම නැත්නම් O. නැවතත් කියන්නම් S, CH, SH, X, O. මෙන්න මේ කියන අකුරු වලින් අවසන් වෙන බහුවචන ක්‍රියාපද ඒක වචනයට හරවනකොට අපි es එකතු කරනවා. For examples උදාහරණ ලෙස pass මේ වචනේ අවසන් වෙන්නේ S වලින්. ඒ නිසා අපි ඒක ලියනවා මේ විදිහට passes. es එකතු කරලා උච්චාරණය කරන තාලයත් ඊටාම වැදගත් වෙනවා. passes, pass, passes. catch කියන වචනේ බලන්න. ඒකත් ch වලින් අවසන් වෙලා තියෙන නිසා es එකතු කරනවා. උච්චාරණය කරන්නේ කොහොමද? catches, catch, catches. push sh වලින් අවසන් වෙන නිසා es එකතු කරනවා. උච්චාරණය pushes. mix x අකුර තියෙන නිසා es එකතු කරනවා. අපි ඒක උච්චාරණය කරන්නේ mixes කියලා. go O අකුර තියෙනවා. ඒ නිසා අපි es එකතු කරනවා. එතකොට අපි මේක උච්චාරණය කරන්නේ goes කියලා. pass, passes, catch, catches, push, pushes, mix, mixes, go, goes. නැවතත් කියන්නම් pass, passes, catch,
catches, push, pushes, mix, mixes, go, goes. ඔන්න එහෙනම් පළවෙනි ක්‍රමය. බහුවචන ක්‍රියාපදයක් ඒක වචනයට හරවන දෙවන ආකාරය. y අකුරෙන් අවසාන වන ක්‍රියාපද තියෙනවා. y අකුරෙන් අවසාන වන ප්‍රධාන ක්‍රියාපද තියෙනවනේ. අන්න ඒ y අකුරට කලින් a e i o u අපි මේවට කියනවා vowels කියලා. සර් vowels. මෙන්න මේ අකුරු පහෙන් එකක් තියෙනවා නම් y අකුරට කලින්. මේ මෙතන බලන්න b u y buy මිලදී ගන්නවා. මිලට ගන්නවා. මෙතන තියෙනවා u අකුර. ඒ කියන්නේ a e i o u කියන අකුරු පහින් එකක් තියෙනවා. එතකොට අපි කරන්නේ s අකුරක් විතරක් අගට එකතු කරලා ඒක වචනේ නිර්මාණය කර ගන්නවා. buy buys, play play සෙල්ලම් කරනවා. දැන් බලන්න එතනත් y අකුරට කලින් තියෙන vowel එකක් තියෙන අකුර තමයි a. එතකොට මේ වගේ ක්‍රියාපදයක් අපි ඒක වචනයට හරවන්නේ s එකතු කිරීමෙන් play plays බවට පත් වෙනවා. ඊළඟ වචනේ තමයි say කියනවා. අන්න ඒ වචනයත් මේ විදිහටමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ නිසා අපි ඒකට s එකතු කරනවා. say says බවට පත් වෙනවා. නමුත් ඊළඟ වචන දෙක බලන්න fly ඉගිලෙනවා. ප්‍රධාන තේරුම අපි කතා කරමු මේ වෙලාවේ fly ඉගිලෙනවා. එතකොට එතනදී y අකුරට කලින් තියෙන්නේ vowel එකක් නෙවෙයි. ඒකට අපි කියනවා consonant එකක්. consonant කියලා කියනවා. ව්‍යාංජන අක්ෂරයක්. එතකොට අපි කරන්නේ y ඉවත් කරලා ies එකතු කරනවා. y ඉවත් කරලා ies එකතු කරනවා. මෙන්න මේ විදිහට. fly flies. ඊළඟ වචනේ cry අඬනවා. ඉතින් මෙන්න මේකත් ඒ විදිහටමයි නිර්මාණය වෙන්නේ. y ඉවත් කරලා ies දානවා. හේතුව y අකුරට කලින් තියෙන්නේ vowel එකක් නෙවෙයි. cry cries බවට පත් වෙනවා. ඔන්න එහෙමනම් බහුවචන ක්‍රියාපදයක් නිර්මාණය වන දෙවන ආකාරය. දැන් බලමු අපි අවසාන ක්‍රමයට ගිහිල්ලා. s ch sh x o ඒක තමයි පළවෙනි ක්‍රමය. මතකද? සහ y දෙවෙනි ක්‍රමයට අපි යොදාගත්තේ y අකුරෙන් අවසාන වන ක්‍රියාපද. එහෙමනම් මේ දැන් කියන්න හදන්නේ මොකක්ද? පළවෙනි ක්‍රමයටයි දෙවෙනි ක්‍රමයටයි අදාළ ක්‍රියාපද. එහෙම නැත්නම් මේ විදිහට මතක තියාගන්න. s ch sh x o සහ y අකුරු වලින් අවසන් නොවන ක්‍රියාපද. අවසන් නොවන ක්‍රියාපද සියල්ලම ඒක වචනයට හැරවීමේදී අපි s එකතු කරනවා. eat eats, drink drinks, like likes, want wants, need needs. හේතුව eat කියන ක්‍රියාපදය, drink, like, want, need මෙන්න මේවායේ අවසාන අකුරු දිහා බලන්න. ඒවා s ch sh x o සහ y කියන අකුරු වලින් නෙවෙයි අවසාන වෙන්නේ. බහුතර ක්‍රියාපද සංඛ්‍යාවක් ඒක වචනයට හැරවෙන්නේ s එකතු වීමෙන් කියලා මතක තියාගෙන ඉන්න ඕනේ. මෙන්න මේ ගොඩට අයිති නොවන්නේ ඒ කියන්නේ s ch sh x o සහ y කියන අකුරු වලින් අවසන් නොවන සියල්ලටම මම s දාන්න කිව්වනේ ඒක වචන කරද්දී. නමුත් එසේ නොකරන ක්‍රියාපද තුනක් තියෙනවා. are, do, have. are, do, have. මෙන්න මේ කියන ක්‍රියාපද තුනට ඒක වචන ක්‍රියාපද ඉංග්‍රීසි භාෂාවේ අපට නිර්මාණය කරලා දීලා තියෙනවා. ඒ නිසා ඒවා අපට වෙනස් කරන්න බෑ. a කියන බහුවචන ක්‍රියාපදයේ ඒකවචන ස්වරූප දෙකක් තියෙනවා. is, am කියලා. do කියන බහුවචන ක්‍රියාපදයටත් does කියලා වෙනම ඒකවචන ස්වරූපයක් තියෙනවා. have කියන ප්‍රධාන ක්‍රියාපදයටත් has කියලා ඒකවචන ස්වරූපයක් තියෙනවා. දැනට ඔයා ඔය විදිහට පාඩම් කරගන්න.
මෙන්න මේ ක්‍රියාපද තුන හැර ඉතිරි වෙන සියලුම ක්‍රියාපදවලට s එකතු කිරීමෙන් ඒක වචනේ නිර්මාණය වෙනවා කියලා. දැන් මම මතක් කළ යුතු ඊළඟ ප්‍රධාන කාරණාව එහෙම නැත්නම් විශේෂ කාරණාව තමයි මේ. දැන් ගොඩක් දෙනෙකුට පැටලෙන්න ගන්නවා මෙන්න මේක. s එකතු කරපුවාම වැඩි වෙනවනේ. ඒක වචනයක් වෙන්නේ කොහොමද කියලා හිතෙන්න පුළුවන්. එහෙම හිතෙන්න හේතුව අපි පොඩි කාලේ ඉගෙන ගන්නවා cat, dog, tree, bird, boy, girl මෙන්න මේ වගේ ඒක වචන නාම පද ඉගෙන ගන්නවා. ඒක වචන නාම පද ඉගෙන ගන්නවා. අන්න ඒවට s එකක් දාපුවාම බහුවචනයට හැරෙනවා. බහුවචනයට හැරෙනවා. ඒක තමයි නාම පදවල ලක්ෂණය. නාම පද උපදින්නේ ඒක වචනයෙන්. s එකතු කිරීමෙන් බහුවචන නිර්මාණය වෙනවා. නමුත් ක්‍රියාපදවලට සිද්ධ වෙන්නේ ඕකේ විරුද්ධ වැඩේ. ඒ කිව්වේ බහුවචනයෙන් තමයි ක්‍රියාපද උපදින්නේ. ක්‍රියාපද උපදින්නේ බහුවචනයෙන්. දැන් ඔයාලා දන්නවා බහුවචන ක්‍රියාපදයක් ඒක වචනයට හරවන ආකාරය. එතකොට ක්‍රියාපදයක් ඉපදින්නේ බහුවචනයෙන් අපි ඒකට s එකතු කළොත් එහෙම නැත්නම් es එකතු කළොත් එහෙමත් නැත්නම් y කපලා ies එකතු කළොත් මෙන්න මේ වාගේ සියලුම ක්‍රම ගැන දැන් වාට කියලා දුන්නානේ. අන්න එවැනි උපක්‍රම වලින් ක්‍රියාපදයක් වෙනස් කළොත් අපිට ලැබෙන ප්‍රතිඵලය ඒක වචන ක්‍රියාපදයක්. පටලව ගන්න එපා. ඒක වචන ක්‍රියාපදයක් තමයි ලැබෙන්නේ. හැබැයි අපි මේ කියපු වැඩ ටිකම මේ කියන වැඩ කියන්නේ මොකද්ද? double s ch sh x o කියන අකුරු වලින් අවසන් වෙන පදවලට es එකතු කළා. y අකුරට පෙර vowel එකක් තියෙනවා නම් s අකුර එකතු කළා. vowel එකක් තිබුණේ නැත්නම් y කපලා ies දැම්මා. මේ ඔක්කොටම අයිති නොවන ක්‍රියාපද වලට අපි s එකතු කළා. මෙන්න මේ කියන වැඩේ ඔය විදිහටම නාම පද වලට කළොත් නාම පද බහුවචන බවට පත් වෙනවා. නාම පද වලට මේ වැඩේ කළොත් නාම පද බහුවචන වෙනවා. ක්‍රියාපද වලට මේ වැඩේ කරපුවාම ක්‍රියාපද ඒක වචනයට හැරවෙනවා. මෙන්න මේක තමයි ඔයා අවසාන වශයෙන් දැනගන්න ඕන විශේෂම කාරණාව. ඉතින් ඔයා කොයිතරම් දුරට මේ පාඩම අවබෝධ කරගත්තද කියලා බලන්න ඊළඟ පාඩමේදී මම ඔයාට දෙනවා එදිනෙදා කතා බහේදී භාවිතා කරන්න සිද්ධ වෙන ක්‍රියාපද 100ක්. ප්‍රධාන ක්‍රියාපද 100ක් දෙනවා ඒක වචනයට හරවන්න. පොඩි පොතක් අරගෙන මේ පාඩම් සියල්ල අනුපිළිවෙලින් ලියා ගන්න. lesson 1, lesson 2, lesson 3, අද දවසේ lesson 4. මේ විදිහට ලියා ගන්න. ඉන්පස්සේ ඒ සියල්ල නිතර අධ්‍යයනය කරන්න. කරුණු කාරණා සියල්ල මතක තියාගෙන ඉන්න ඕනේ අලුත් පාඩම නරඹන්න කලින්. එහෙමනම් ඔයාගේ යාළුවෝ නෑදෑ හිත මිතුරන් එකතු කරගෙන මේ වැඩේට ඔයත් ඊළඟ පාඩම නරඹන්න සූදානමින් ඉන්න. So thank you everyone. Goodbye.